මම කසුන්. වයස 21යි. අද මගේ ජීවිතයේ ලොකුම ඉන්ටර්විව් එක. ලංකාවේ පට්ටම ටෙක් කම්පැනි එකක සොෆ්ට්වෙයාර් ජොබ් එකකට. ඇත්තම කිව්වොත් මම මේකට පට්ට විදිහට සූදානම් වුණා කියලා මම හිතුවට ඇහැරුණේ විනාඩි 5කට කලින්. හැබැයි මොනවා වුණත් මං මගේ කොන්ෆිඩන්ස් එක නම් අතහරින්නේ නෑ. Hello, Kasun. I am Mr. Byte. You are exactly 2 seconds late. Good morning, sir. Sorry about that. My system was just optimizing. ඔප්ටිමයිසිං මල ඉලව්වා. මං තාම මූණවත් සෝදලා නෑ කියලා මූ දන්නේ නෑනේ. So, Kasun, what is your biggest strength? Sir, මම හරිම වේගවත්. අයියෝ, වේගවත් කියලා කියන වෙලාවෙම ස්ටක් වුණානේ. දැන් ඉතින් මම වේගවත් නෙවෙයි, මම ගොළු බෙල්ලෙක් කියලා තමයි මූ හිතන්නේ. අඩෝ ටොමියා, මේ සරම මගේ අන්තිම ගෞරවය බං. ඕක අතෑරපන්. Kasun, you are shaking. Are you nervous or is it an earthquake? ඉවරයි. කසුන් වයස 21යි. අදින් පස්සේ ජොබ් එකකුත් නෑ, ගෞරවයකුත් නෑ. අඩෝ ටොමියා, උඹ මාව කෑවා යකෝ. අරූ හිතුවේ මම රෙදි නැතුව ඉන්ටර්විව් යන පිස්සෙක් කියලා. බලහන් උඹ කරපු විනාශේ. හිටපන්කෝ, උඹට අද දවල්ට කන්න දෙන්නේ නෑ මම.